indu brolk YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. සෑහෙන කාලෙකින් බැරි වුණා HTML tutorial එකක් ගේන්න. ඉතින් මම බලාපොරොත්තු වෙනවා HTML මම මේ web designing tutorial එක දිගටම කරගෙන යන්න. ඉතින් ඒක හින්දාම මම HTML tutorial එක ආයෙ පටන් ගන්න තමයි හිතුවේ. ගොඩක් වෙලාවට ඊට පස්සේ සාමාන්‍ය මාසෙකට වීඩියෝ එකක් දෙකක් වගේ දාන්න මම බලාපොරොත්තු වෙනවා. මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ HTML table ගැන. එහෙම නැත්නම් අපි කොහොමද මේ HTML පාවිච්චි කරලා table එකක් හදාගන්නේ? එහෙම නැත්නම් වගු කියලා අපි කියන්නේ. එතකොට වෙබ්සයිට් වල ගොඩක් වෙලාවට මේ වගු අපිට බලා ගන්න පුළුවන්. අන්න ඒ වගේ වගුවක් හදාගන්න. එහෙම නැත්නම් ටේබල් එකක් හදාගන්න කොහොමද කියලා අපි අද බලමු ඉන්දු brolk YouTube channel එකේ. නම් ඔයා මේ වීඩියෝ වලට ආස නම් මාව subscribe කරන්න අමතක කරන්න එපා. ඔයාගේ ඉගෙන ගන්න යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අපි යමු වැඩි කතා නැතුව වීඩියෝ එකට. මීට කලින් මම වීඩියෝස් ගෙනාවේ මම නැත්නම් ටියුටෝරියල් කරේ Notepad++ කියන software එක පාවිච්චි කරලා. නැත්නම් code editor එක පාවිච්චි කරලා. මම අලුත් editor එකකට මාරු වෙන්න කල්පනා කරා. මම තෝරගත්තා Microsoft කම්පැනි එකෙන් එමන්ත Microsoft ආයතනයෙන් පබ්ලිෂ් කරන Visual Studio Code කියන මෙන්න මේ IDE එක. ඔයාලට පුළුවන් මෙන්න මේ IDE එක පාවිච්චි කරන්න ඩවුන්ලෝඩ් කරන්න මම පල්ලෙහා link එක දාලා තියන්නම්. කැමති අයට මේක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඔයා Notepad++ පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් Notepad පාවිච්චි කරන්න පුළුවන්. කැමති එකක් පාවිච්චි කරලා මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. මින් ඉදිරියට මම ටියුටෝරියල් ගේන්න බලාපොරොත්තු වෙන්නේ මේ Visual Studio Code කියන මේ ID එක පාවිච්චි කරලා තමයි. හැබැයි මේකෙදී සමහරක් මේකේ ප්‍රෝග්‍රෑම් එක රන් කරගන්න විදිය මේකේ අපි ඩොකියුමන්ට් එකක් ඕපන් කරගන්න විදිය අනිත් ID වලට වැඩිය ටිකක් වෙනස්. අපි බලමු ඒකත් කොහොමද කරන්න කියලා. ඉතින් ඔයාලට ඉන්ස්ටෝල් කරගත්තාම මේක ඉන්ස්ටෝල් කරගත්තාම මෙන්න මේ වගේ ටිකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මේකෙදී ඔයාලට පේන new file, open folder. ඔන්න ওই තුන තියෙනවා. මේකෙදි අපි මුලින්ම කරගන්න ඕනේ ඔයාගේ ප්‍රොජෙක්ට් එක සේව් කරලා තියෙනවා නම් මොකක් හරි ෆෝල්ඩර් එකක පිළිවෙලට වැඩ කරන්න කැමති නම් ඔයාට පුළුවන් ඔයාට මුලින්ම ෆෝල්ඩර් එකක් ඕපන් කරගෙන ඉන්න පුළුවන්. ඉතින් මම මේ මුලින්ම ඕපන් ෆෝල්ඩර් කියලා දෙනවා. ඕපන් ෆෝල්ඩර් දීලා ඔයාට ඩෙස්ක්ටොප් එකේ හරි ඔයාට කැමති තැනක දෙන්න පුළුවන්. මම දැන් ඩෙස්ක්ටොප් එක තමයි ලේසියට හදාගන්නේ. මම ඩෙස්ක්ටොප් එකේ මේ විදිහට රයිට් ක්ලික් කරලා new ගිහිල්ලා අලුත් ෆෝල්ඩර් එකක් හදාගන්නවා. ඉතින් මම මේකට දෙන්නම් tutorials කියලා. නැත්තම් මට හොයාගන්න බැරි වුණා. ඔයාලටත් කැමති ෆෝල්ඩර් එකට name එකක් දෙන්න පුළුවන්. ඔන්න tutorials කියලා ෆෝල්ඩර් එකක් මම හදාගත්තා. ඊළඟට මම මේ ෆෝල්ඩර් එක සිලෙක්ට් කරලා මෙතන select folder කියන එක දෙනවා. ඊට පස්සේ මෙයා මෙන්න මේව අහනවා do you trust the authors of the file in this folder? මේක trust කරන්න පුළුවන් folder එකක් කියලා trust කරන්න පුළුවන් folder එකක්ද කියලා මෙයා අහනවා. ඉතින් මම yes I trust the authors කියලා දෙනවා. ඒ දුන්නට පස්සේ දැන් මේ ඉන්නේ අපි මේ folder එක ඇතුලේ තමයි ඉන්නේ. අපිට පුළුවන් දැන් අලුතෙන් මේකේ ෆයිල් හදන්න. අපිට ඔයාට මේ විදිහට folder එක හැදිලා තියෙනවා. මේ folder එක ඇතුලට ගිහිල්ලත් ෆයිල් එකක් හදලා open කරගන්න පුළුවන්. එහෙම නැතුව අපිට පුළුවන් මෙන්න මෙතනින්ම ෆයිල් එකක් open කරගන්න. මම මේ new file කියන එක ක්ලික් කරලා මෙන්න මෙතන එනවා. ඊළඟට මම දෙනවා html මම දෙනවා tables කියලා. tables.html කියලා ෆයිල් එක්ස්ටෙන්ෂන් එක දෙන්න ඕනේ. ඔයා Notepad++ එකෙන් කරනවා නම් මේ ටික skip කරලා ඉස්සරහට යන්න පුළුවන් ඔයාට. ඔයා මේකෙන්ම කරන්න බලාපොරොත්තු වෙනවා නම් මේක බැලුවට කමන්නේ නැහැ. ඊළඟට ඔන්න මම table.html කියන ෆයිල් එක හදාගත්තා. දැන් මම enter දුන්නා. enter දුන්නාට පස්සේ කෙලින්ම ඒක ඕපන් වෙලා අපිට ප්‍රොජෙක්ට් එක මෙතන ක්‍රියේට් වෙනවා බලා ගන්න පුළුවන්. හරි. ඔන්න දැන් අපේ HTML ෆයිල් එක හැදිලා ඉවරයි. දැන් අපි ගිහින් බලමු ෆෝල්ඩර් එකෙත් හැදිලාද කියලා. ඔව් මෙන්න අපේ ෆෝල්ඩර් එකෙත් tutorials කියලා මගේ ෆෝල්ඩර් එකෙත් tables කියන එක හැදිලා තියෙනවා. හරි. මම දැන් යනවා ආපහු Visual Studio Code එකට. මෙතනදී අපි සාමාන්‍ය විදිහටම HTML අර කලින් ටැග් ටික මම ටයිප් කරගන්න. මම මෙතන HTML close tag එක මුලින්ම ටයිප් කරනවා. හරි. ඒගොල්ලොන්ට දැන් බලා ගන්න පුළුවන් වුණා ඇති. මම HTML open tag එක ගහලා මෙන්න මේ close tag එකේ මෙන්න මේ දෙක ගැහුවා විතරයි HTML කියන එක suggest වෙලා ඒක එතන type වුණා automaticallyම. ආයෙත් පෙන්නන්නම් ඔයාලට. මම HTML එකට ගිහලා මම දැන් ඊළඟට head tag එක type කරගන්නම්කෝ. ඔන්න head tag එක මම type කරලා head tag එක ඔන්න මම type කරලා head tag එකේ close tag එක type කරනකොට ඔයාලට පේනවා ඇති head tag එක මෙතන type වුණා automaticallyම. ඉතින් අන්න ඒක තමයි මේකේ තියෙන ලොකු වාසිය. අනිත් එක තමයි මේකේ word suggest වීමත් ගොඩක් පිළිවෙලට තියෙනවා. ඊළඟට මම body tag එක දෙන්නම්. සාමාන්‍ය විදිහටම ඔයගොල්ලෝ web page එකක තියෙන main tag ටික type කරගෙන යන්න. HTML tables කියලා. හරි.
ඊළඟට ඔන්න මම දැන් මේක ටිකක් රන් කරගෙන බලමු. මම මේක මුලින්ම සේව් කරගන්නවා. Ctrl S ඔබලාට සේව් කරගන්න පුළුවන්. ඊළඟට මම මේ run කියන එකට ගිහිල්ලා මේ start debugging කියන එක දෙනවා. ඒ දුන්නට පස්සේ දැන් මගේ පෙන්නනවා මෙතන මගේ තියෙන ඉන්ටර්නෙට් එක්ස්ප්ලෝර් එහෙම නැත්නම් ඉන්ටර්නෙට් එක්ස්ප්ලෝර් කරන්න අපි පාවිච්චි කරන software ටික තමයි මෙතන පෙන්නන්නේ. දැන් මෙතන මම web app Chrome එකේ තියෙනවා Edge එක තියෙනවා. මම දැන් Chrome එකෙන් තමයි දෙන්නේ. Chrome එකෙන් දුන්නාම ඔන්න Chrome එකෙන් මේක open වෙනවා. හරිනේ. HTML tables අපි තව title එක විතරයි දුන්නේ. HTML tables කියලා ඔන්න ඒක මෙතන පෙන්නනවා. ඊළඟට මෙන්න මෙතන head එක body එක. body එකේ තමයි අපි මම කියවනේ body එකේ තමයි අපි පෙන්වන්න ඕන දේවල් සියල්ලම type කරන්නේ. පෙන්වන්න ඕන දේවල් design කරන්නේ ඒකේ. ඊළඟට අපි table එකක් අපි දෙන්න නම් අපිට තියෙනවා tag එකක් table කියලා. table කියන tag එක table කියන tag එක දීලා ඒකේ close tag එකකුත් තියෙනවා. close tag එකත් ඔන්න මම දැන් දුන්නා. close tag එක දීලා දැන් හරි. ඔන්න දැන් අපි බලමු දැන් මේ table එක මම දැන් හදාගත්තා. එහෙනම් නැත්නම් table tag දෙක table එක හදන්න ඕනේ ප්‍රධාන tag දෙක මම දැන් දුන්නා. මම මේකට ටිකක් run ගිහින් බලන්නම්කෝ. මේක save කරලා run දෙන්න ඕනේ නැහැ. ඔයාලට Chrome එකට ගිහලා refresh කරන්න පුළුවන්. table එකක් හැදිලා නැහැ. දැන් table කියලා මම tag දෙක දුන්න ගමන්ම table එක හැදෙන්නේ නැහැ. ඉතින් අපි table එකක් දෙනකොට මම දැන් මේ පොඩ්ඩක් PowerPoint එක open කරගත්තා. ඔයාලට මේකේ example එකක් පෙන්නන්න ඕනේ ඉඳා. දැන් මේ තියෙන table එකක් දැන් මම පුංචි table එකක් හදාගත්තා මේකේ. දැන් ඔයාලට පේන ඇති දැන් මේ table එකක් කියලා ගත්තම මේ වගේ දෙයක් අපි table එකක් කියන්නේ. මම තමයි වගුවක් කියන්නේ. එතකොට මේ වගුවේ මෙන්න මේ පැත්තට තියෙනවා. එහෙම නැත්නම් මෙන්න මේ හරස් අතර තියෙනවා. එහෙම නැත්නම් මේ තිරස් අතර තියෙනවට අපි කියනවා තීරු කියලා. මෙන්න මේ අතර තියෙනවට අපි කියනවා තීරු කියලා. සාමාන්‍යයෙන් දන්න දෙයක්නේ. ඊළඟට අපි මේ පැත්තට තියෙනවට කියනවා columns. එහෙම නැත්නම් පේලි කියලා කියනවා. මේ සිරස් අතර තියෙනවා. මේ කෙලින් මේ අතර තියෙනවට අපි කියනවා columns. එහෙම නැත්නම් පේලි කියලා කියනවා. අපි දැන් මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ table එකක් හදාගන්න අපි මේකට තීරු අපිට ඕන ගානයි පේලි ඕන ගානයි අපිට මුලින්ම හදාගෙන ඉන්න වෙනවා. අපි මුලින්ම තීරු අපිට හදාගන්න පුළුවන් පස්සේ. හැබැයි අපි මුලින්ම table heading එකත් අපිට දාන්න ඕනනේ. අපි සාමාන්‍ය table එක උඩින් ලියන මාතෘකාව. දැන් අපි සාමාන්‍ය මොනවාරි index number එක, name එක, address එක, marks ඒ වගේ අපි දානකොට අපි table heading එකක් දාන table එකේ ශීර්ෂයක්. ඉතින් අන්න ඒ වගේ අපි මුලින්ම ශීර්ෂය දාගන්න එපාය. අපි ශීර්ෂය දාගන්න අපි මුලින්ම මේක ඩිසයින් කරගන්න ඕනේ මුලින්ම. මුලින්ම බලමු කොහොමද අපි මේක table heading දාලා table column ටිකක් හදාගන්නේ කියලා. ඉතින් අපිට මුලින්ම දැන් මේ table කියලා දුන්න පළියටම table එකක් හැදෙන්නේ නැහැ ඒකින්ද. මම ඒක තමයි මෙතනදි පෙන්වන්න හැදුවේ. ඊළඟට මම මුලින්ම කරනවා අපිට මුලින්ම ඕනේ table heading ටික හදාගන්න. table heading ටික හදාගන්නත් මේ table heading ටික තියෙන්නේ ඔයාලට පේන table heading එක අපි දැන් මේක හිතමුකෝ මේක table heading ටික දානවා කියලා. මේකේ table heading ටික දානවා නම් මේකේ table heading තියෙන්නේ එක row එකක. මෙහෙම කියපුවම එක row එකක තමයි table heading ටිකක් තියෙන්නේ. ඉතින් අන්න ඒකින්ද අපි මුලින්ම row එකක් හදාගෙන ඉන්න ඕනේ. table row එකක් මුලින්ම හදාගෙන ඉන්න ඕනේ. ඒකින්ද මම table row එහෙම නැත්නම් tr කියලා table row එක හදන්න ඕනේ tag එක දෙනවා. table row tag එකත් close in tag close කරන්න ඕනේ tag එක. එහෙම නැත්නම් open tag එක සහ close tag එක දෙකම තියෙනවා. tr කියන tag එක මම දීලා මම දැන් ඊළඟට ගන්න මේකේ table heading අපි මුලින්ම දාන්නේ. table heading ටික හදා ගන්නවා. table heading හදාගන්න අපිට තියෙනවා th කියලා tag එකක්. table heading th කියන tag එක type කරනවා. th කියන tag එක type කරලා මම දැන් දෙනවා අපි දෙමුකෝ මොකක් හරි index number කියලා දෙමුකෝ. index number කියලා දුන්නා. ඊළඟට මම තව table heading එකක් හදා ගන්නවා. දැන් මේ මම යටට type කරාට මේක ගානට පිළිවෙලට වෙන වෙනම type වෙනවා. ඔයගොල්ලන්ට ඒක නිකන් පැටලෙනවා වගේ නම් මම මෙහෙම type කරගෙන යන්නම්. ඔයාලට පුළුවන් පස්සේ යටින් යට type කරගන්න. මම අයි th එකක් දෙන්නම්. ඒක close කරනවා. මම දෙන්නම් name කියලා දුන්නා. හරි. ඔන්න මම දැන් table heading දෙකක් හදාගත්තා. ඔන්න තවත් එකක් අපි ගමුකෝ. මම දෙන්නම්කෝ address නෑ grade කියලා දෙන්නම්කෝ. grade කියලා දුන්නා. හරි. මම දැන් මේක save කරලා මේකට කියලා refresh කරනවා. හරි. ඔන්න දැන් අපි වගුවක් හැදිලාද? අපි අර type කරපු ටික ලස්සනට පිළිවෙලට table heading වගේ එහෙම නැත්නම් පැත්තට හැදිලා තියෙනවා ලස්සනට. හැබැයි මෙතන වගුවක් කියලා හොයාගන්න පුළුවන් ලකුණක් නැහැ. ඒකට හේතුව මොකද්ද?
ඒකට හේතුව තමයි අපි ටේබල් එකේ අපි වටේ පෙන්වන්නේ මම දැන් ටේබල් එකේ සීමාව අපි පෙන්වන්නේ ටේබල් බෝඩ් එකේ. මම අපි ටේබල් එකක් ගත්තාම දැන් මේ ටේබල් එක ගත්තාම මේ ටේබල් එකේ මෙන්න මේ සුදු පාට ඉරි තමයි ටේබල් බෝඩ් එක කියලා කියන්නේ. මම මේ වටේ සුදු පාට ඉර තමයි මේකේ බෝඩ් එක කියලා කියන්නේ. අන්න ඒක හින්දා අපි මේ ටේබල් එකට බෝඩ් එකක් දෙන්න ඕනේ. අපි මේ ටේබල් එකට බෝඩ් එකක් දෙන්නේ මෙන්න මේ ටේබල් කියන ටැග් එකේ ඇට්‍රිබියුට් එකක් විදිහට තමයි දෙන්නේ. හරිද? ටේබල් කියන ටැග් එකේ ඇට්‍රිබියුට් එකක් විදිහට තමයි අපි බෝඩර් කියන එක දෙන්නේ. මං බෝඩර් කියලා තියෙනවා අපිට ඇට්‍රිබියුට් එකක්. මං බෝඩර් කියන ඇට්‍රිබියුට් එක දීලා සමානයි. ඔයාලට පේනවනේ මේකේ මේ විෂුවල් ස්ටුඩියෝ කෝඩ් වල ඒක හැටි බෝඩර් කියන එක දීලා සමාන දුන්න ගමන් අපොස්ට්‍රොෆි දෙකත් මෙන්න මෙතනින් හැදෙනවා. නැත්තම් ඔයාලට මේ දෙක වෙන වෙනම ටයිප් කරලා තමයි ගන්න ඕනේ. බෝඩර් සමානයි උඩුකමා දෙක දාන්න වෙනවා. හරි. දාලා මෙන්න මේ උඩුකමා දෙක මැදම දානවා. එකයි අපි දාගමුකෝ 2px කියලා පික්සල් දෙකක බෝඩ එක සේව්. අපි අනිවාර්යයෙන්ම මේ බෝඩ කියන එක දාලා සමානයි අපිට පුළුවන් මේ 2px කියලා එහෙම නැත්නම් මේ බෝඩ එකේ සයිස් එක තමයි දෙන්න ඕනේ. ඊළඟට අපිට පුළුවන් තව මේකට කලර් එකකුත් මෙතනින්ම දෙන්න. ඒක වෙන මම ඉස්සරහට කතා කරන්නම්. බෝඩ 2px කියලා ඔන්න දුන්නා. මම දැන් මේක සේව් කරා. html අපේ Chrome එකට ගියා. ඔන්න රිෆ්‍රෙෂ් කරපුවම ඔයාලට පේන ඇති ඔන්න දැන් වගුවක් වගේ දැන් නිකන් හැදිලා තියෙනවා. හැබැයි හෙඩින් ටික විතරයි තාම තියෙන්නේ. අපි පොඩ්ඩක් මේ වගුවේ ටිකක් විශාල කරගමු. නැත්නම් මේක නිකන් පොඩිවට එක ගොඩේ වගේනේ තියෙන්නේ. අකුරු එක ගොඩේ වගේනේ. මම දෙනවා මේකට තව ඇට්‍රිබියුට් එකක් ටේබල් කියන ටැග් එකටම width කියලා. width සමානයි. සමාන දුන්න ගමන් ඔයාලට පේන ඇති උඩුකමා දෙක ආවා. width කියන එක මම දෙන්නම් 100ක් දෙන්නම්කෝ. 100ක් දෙන්න. 100ක් දීලා සේව් කරා. දැන් මෙතන කියලා රිෆ්‍රෙෂ් කරා. හරිද? ඔන්න width එක ටිකක් වැඩි වුණා. width එක දෙන්නම්කෝ 400ක් විතර. නැත්තම් මදි වෙයි. width එක 400ක් විතර දීලා ඔන්න හරි. ඔන්න දැන් මේවා හොඳට පැහැදිලිව පේන ගන්නට එක ගොඩේ නැති වෙන විදිහට ටේබල් එක ටිකක් එක්ස්පෑන්ඩ් වුණා. ඊළඟට මම දැන් ටේබල් හෙඩින් 3ක් විතර දාගන්නවා දැනට. ඊළඟට මම ටේබල් රෝ එක මෙතනින් ක්ලෝස් කරලා තියෙනවා. ඔයාලට පේනවනේ. හරි එකත්. ඊළඟට මම දැන් ටේබල් ඩේටා ටික මම දැන් ටේබල් එකේ අනිත් යට රෝ ටික තමයි දාගන්න යන්නේ. ඒකට මම අලුතෙන් රෝ එකක් ඔන්න ආරම්භ කරනවා. මේ tr කියන එක ගහන පාරට රෝ අලුතෙන් මේකේ හැදෙනවා. ඉතින් ඔන්න tr කියන එක මම දුන්නා. tr closing tag එකත් ඔන්න දැන් දෙනවා. tr කියන closing tag එක දීලා ඊළඟට අපි දැන් දාන්නේ ටේබල් එකේ data. එහෙම නැත්නම් මේ ටේබල් එකේ heading ටික අපි දැන් දුන්නා. අපි index number එක දුන්නා. index number එක ඔන්න දුන්නා මේකේ. index number එක සහ අපේ name එක grade එක කියලා අපි තුනක් දුන්නා. ඊළඟට අපි දැන් මේ යට තියෙන data ටික තමයි පුරව ගන්න යන්නේ. එතකොට අපි data පුරවනකොට නැත්නම් මේ table එකේ data column ටික හදා ගන්නකොට අපිට තියෙනවා tag එකක් td table data කියලා. table data කියලා අපිට තියෙනවා මේකේ table වල අනිත් ටේබල් හෙඩින් නැතුව අනිත් සෙල් වලට අපි කියනනේ සෙල් එකක් කියලා කියනවනේ. සෙල් වලට data දාගන්න. ටේබල් data. ඔන්න td කියන එක මම දාගන්නම් දැන්. අපි මුලින්ම තියන්නේ index number එකනේ. අපි index number එකට දාලා data එකක් මුලින්ම දාන්න ඕනේ. මම 0.3 දාගන්නම්. හරිද? ඊළඟට තියෙන අපේ name එක. ඊළඟට name එකට දාලා data එකක් තමයි දාන්න. මොකද මේ column නේ යන්නේ. දැන් අපි තීරු හැදුවා. තීරු දෙකක් දැන් හදලා තිනවා. අපි දැන් කොලම් මේ අතර තමයි දාගෙන යන්නේ data. හරිද? ඔන්න එතකොට td කියලා දැම්මා. td එකේ 0.2 කියලා දැම්මා. ඊළඟට මම දැන් මේක සේව් කරනවා. මෙතන නමක් දෙන්න ඕනේ. මෙතන නමක් නේ දෙන්න ඕනේ. නමක් දෙන්නම්කෝ මම අමල් කියලා දෙන්නම්කෝ. ඔන්න අමල් කියලා දීලා සේව් කරලා Chrome එකට ගිහලා ඔන්න දෙනවා. රිෆ්‍රෙෂ් කරලා පස්සේ ඔයාලට පේන ඇති index number එක හැදිලා තියෙනවා. name එකටත් ඔන්න එකක් වෙලා තියෙනවා. මම grade එක තව දුන්නේ නැහැ. grade එකක් දෙමුකෝ. grade එකක් දෙමු. මෙතනින් මම grade එකක් දෙන්න. මේ td කියන ටික පල්ලෙහාට type කරත් කිසිම ප්‍රශ්නයක් නැහැ. table එකේ අදාළ විදියට data fill වෙනවා. නමුත් හොයාගන්න පහසු වෙන තමයි මම මේ විදිහට දාන්නේ. මම දාන්නම් grade එක දාන්නම්කෝ 10 කියලා. grade එක 10 කියලා දාලා මෙතනින් රිෆ්‍රෙෂ් කරනවා. ඔන්න හරි. ඔන්න මම දැන් data row එකක්ම fill කරගත්තා.
දැන් මේක ඉන්ඩෙක්ස් නම්බර් එක 0.2 0.3 name කියන එක අමල් grade කියන එක 10 කියලා අවිලා තියෙනවා. ඔයාලට පේනවාද මෙතන වෙනසක්? මේ table heading එකේ සහ table data එකක මේ table heading එක ටිකක් bold වෙලා වගේ තියෙන්නේ. එහෙම නැත්නම් අකුරේ පාට ටිකක් තද වෙලා තියෙනවා. කළු කිව්වට නිකන් තද කළු පාටක් තමයි තියෙන්නේ. table data එකේ එහෙම නැත්නම් අපි cell වලට දාපු data වල පාට ලා වෙලා. එහෙම නැත්නම් ලා පාටක් තමයි තියෙන්නේ. ලා කළු පාටක් තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඕක තමයි table heading සහ table data කියන tag දෙකේ වෙනස. අනිත් එක තමයි table heading එක මේ මැද්දට align වෙලා තමයි තියෙන්නේ. center align වෙලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ cell එකේ කෙළවරවල් දෙක මැද්දට තමයි align වෙලා තියෙන්නේ. මැද්දට තමයි ඇවිල්ලා තියෙන්නේ අනිවාර්යෙන්ම. හැබැයි table data එක ඔයාලට පේන ඇති කෙළවරට තමයි align වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් left side එකට තමයි align වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් වම් පැත්තට බර වෙලා තමයි table data එක මේ විදිහට පෙන්වන්නේ. ඉතින් අපි තව data එකක් දාගමුකෝ. මම ආපහු table row එකක් ඔන්න add කරනවා. table row එකක්. table row එකක් add කරගෙන මම ආපහු මේකට table data දෙනවා. table data එක මම දෙනවා 0.3 table data මම දෙන්නම් කමල් කියලා දෙන්නම්කෝ. td මම දෙන්නම් grade 11 කියලා. ඔන්න මම දැන් සේව් දුන්නා. ඔන්න අපේ ටේබල් එක තව ටිකක් විශාල වුණා. දැන් මෙතනදී ඔයාලට තව දෙයක් පේනවා ඇති. මේ ටේබල් එකේ බෝඩ් එක දිහා බලපුවාම මේ ලයින්ස් දෙක පේනවා. ලයින්ස් දෙක පේනවා ඔයාලට පේනවා ඇති. ඕකට හේතුව තමයි ඇත්තටම මේ HTML වලින් නෙමෙයි ඕක අපිට හදන්න පුළුවන් ඉන්නේ CSS වලින්. ඒක මම හිතන් ඉන්නේ CSS ටියුටෝරියල් එකකුත් ගේන්න ඉක්මනටම. මොකද මේ HTML ලස්සන කරන වැඩ කරන්නේ CSS වලින්. අන්න ඒකින්ද මෙන්න මේ ටේබල් එකේ අපිට මෙන්න මේ දෙක එහෙම නැත්නම් මේ ඉරි දෙක පෙන්නන එක අපිට තනීරකට ගේන්න පුළුවන් වෙන්නේ CSS පාවිච්චි කරලා තමයි. මම නිකමට පුංචි CSS එකක් මේක ලියලා පෙන්නන්නම් ඕකේ තනීර කරන්න. අපි head එකේ තමයි CSS එකක් මම දාලා පෙන්නන්නම් දැනට. හැබැයි මේ CSS tag එකේ ඔයාලට පේන style tag එකට ඒ closing tag එක ආවේ නැහැ. මේ CSS ලියන්නේ වෙනම විදියකට. නැත්නම් මේකේ ෆෝමැට් එක වෙනස්, මේකේ නීති වෙනස්. මම ඒවත් ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. අනිවාර්යයෙන්ම ගේන්න ඕනේ. මොකද නැත්නම් මේ HTML විතරක් ඉගෙනගෙන වැඩක් නැහැ. හරි ඔන්න මම පුංචි CSS එකක් එකට ලියාගත්තා. හරි ඔන්න දැන් ඒක හරි ගියා. ඔයාලට පේනවාද අර ඩබල් තිබ්බ එක දැන් සිංගල් ලයින් එකකට ආවා. ඉතින් ඕක තමයි මේ ටේබල් වල තියෙන ප්‍රධානම දේවල්. ඊළඟට අපි CSS එක කතා කරනකොට තමයි මේකේ අනිත් දේවල් ගොඩක් කතා කරන්න තියෙන්නේ. ඒකින්ද මම ඉක්මනටම CSS ටියුටෝරියල් එකක් ගේනවා. ඉතින් කොහොම හරි CSS ටියුටෝරියල් එකක් ගේනකම් සහ මගේ අනිත් HTML වීඩියෝ බලන්න නැත්නම් ඕගොල්ලෝ පුළුවන් ඒවත් බලන්න මගේ channel එකට ගිහිල්ලා. ඉතින් එහෙනම් මේ වීඩියෝ වටිනවා නම් ඔයාලට හොඳයි කියලා දෙනවා නම් subscribe කරන්න. මේ වීඩියෝ එක ඔයා වගේම ඉගෙන ගන්න යාළුවෙකුට share කරන්නත් අමතක කරන්න එපා. මගේ Facebook page එක like කරන්න, follow කරන්න, මම Instagram එකේ follow කරන්න. ඊළඟ HTML වීඩියෝ එකක් තරම් ඉක්මනටම හම්බෙමු.